හෙලෝ යාළුවනේ, ඩොංගෝ බොයිස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නයි කියලා මුලින්ම මතක් කරනවා. එන්න යාළුවනේ, අද ගෙන තිබ්බේ World Define Dango කතා මාලාවේ තුන්වෙනි එපිසෝඩ් එක. එහෙනම් එපිසෝඩ් එකට වැඩි කතා නැතුව යමු. හෙලෝ යාළුවනේ, එපිසෝඩ් එක මුලම පෙන්වන්නේ යාළුවනේ අපේ සූෂියන් සහ බයිහව් හා සෝ මියාව් ඉන්නවා. ඒත් එක්කම මේ කට්ටිය කතා වෙනවා යාළුවනේ. අපි ඔයාව ගෙනාවේ අඳුර වැටිලා කවුරුවත් දැක්කේ නැහැ. ඔයාගේ ආත්මීය නහර පරීක්ෂා කරලා බලන්න පොඩ්ඩක්. ඒත් එක්කම අපේ සෝෂියන් ආත්මීය නහර බලනකොටම අපේ සෝෂියන්වත් හරිම පුදුම වෙනවා. මට ආත්මීය නහර ඇවිල්ලා, මට ආත්මීය නහර ඇවිල්ලා කියලා සතුටු වෙනවා. ඒත් එක්කම අපේ සෝමියා කියනවා වැඩිය සතුටු වෙන්න එපා. ඔයා තාම ආත්මීය නහර හම්බුණා විතරයි. ඔයාට ඉදිරියට ලොකු දේවල් වලට මුහුණ දෙන්න වෙයි. ඒත් එක්කම අපේ බාහ්‍යව කියනවා ඔයාට ඔච්චර දේවල් කරන්න පුළුවන් නම් අපිටත් ඔයාට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒත් එක්කම අපේ සෝෂියන් අහනවා ඔයාලා දෙන්න කවුද කියලා. ඒත් එක්කම අපේ බාහ්‍යව පොඩි මැජික් එකක් දානවා. ඒ කියන්නේ මායාවක් කරනවා. ඒත් එක්කම අපේ සෝෂියන් ඒකට බය වෙනවා. ඒත් එක්කම අපේ සෝමියා කියනවා ඔයාලා මේ දේ කියන්න බැහැ කාටවත්. අපි දෙන්නා කවුද කියලා කියන්න බැහැ. ඒත් එක්කම අපේ සෝෂියන් හරි මං එයා කියන්නේ නැහැ. ඔයාලා මට ආත්මීය නහර දුන්න එකට ගොඩක් ස්තුතියි කියනවා. ඒත් එක්කම මේ දෙන්නා නාගන්න යනවා. ඒත් එක්කම යාළුවනේ වැඩි වෙලා යන්න කලින් අපේ සෝෂියන්ගේ බිරිඳ එනවා මෙතනට. ඒත් එක්කම මේ කට්ටිය මේ දෙන්නා නාන්න යන දැක්කා. ඒත් එක්කම අපේ සෝෂියන්ට නම් මොකද්ද කරන්න විදියක් නෑ. සෝෂියන්ගේ බිරිඳ හතර වැටේ යනවා. ඒත් එක්කම මේ නාන එක පරීක්ෂා කරනකොට අපේ ඔයාලා හිතුවේ යාළුවනේ සෝෂියන් හා බාහියව හා අහු වුණයි කියලානේ. ඒක නම් අපේ සෝෂියන්ටත් හරිම පුදුමක් තියෙන්නේ. ඒ සේම යාළුවනේ අද එපිසෝඩ් එක ඉවරයි. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මුලින්ම මතක් කරනවා.